අද ඔයාලට මාර ලස්සන කලෙක්ෂන් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. මේ කාලෙට මැච් වෙන කලෙක්ෂන් සෙට් එකක් තමයි අරන් ඇවිල්ලා. මේක සම්පූර්ණම වයිට් කලෙක්ෂන්ස් එකක්. මාර ලස්සනයි. ස්ලැබ් ලිනන් and BYD තමයි මේකේ ෆැබ්‍රික්ස් දෙකක් යනවා. මේ ඩ්‍රෙස් එක තියෙනවා මෙන්න මේක වයිට් එකෙන් යනවා. මාර ලස්සනයි. මාර ලස්සන කලර් එකක්. මාර ලුක් එකකට තියෙනවා. බලන්න මේක වයිට් එකේ බ්ලැක් එකෙන් තමයි යන්නේ. ෆ්ලෝරල් ඩිසයින් එකක් ඇවිල්ලා තියෙන්නේ. මේ ලස්සන වයිට් එකේ බ්ලැක් කියන්නේ මෙන්න මේ විදියට ෆ්‍රිල් එකක් දාලා යටට තියෙන ඔන්න ඔහොම මෙන්න බලන්න ඩ්‍රෙස් එකේ ෆැබ්‍රික් එක කොහොමද පට්ට කලෙක්ෂන් එකක් තියෙන බලන්න ගොඩක් කට්ටිය බලන්න ඉතින් ගොඩක් ෆැබ්‍රික් එක තමයි ඒක මේන් බලන්න ඕන දෙයක් බලන්න කොහොමද ලුක් එක කියලා මම ඔයාලට ඊට මේකෙන් අන්තිමට ඩමි විව් එකක් දාලා පෙන්නන්නම් කොහොමද ඩ්‍රෙස් එක තියෙන්නේ කියලා. මෙන්න මේ තියෙන්නේ ඔන්න ෆැබ්‍රික් එක මාර ලස්සනයි ඩිසයින් එක බලන්න ඇවිල්ලා තියෙන විදිය කොහොමද කලර්ස් මාර ලුක් එකක් ඇවිල්ලා තියෙනවා කලර්ස් වලට මාර ලස්සන කලර් එකක් ඇවිල්ලා තියෙන බලන්න කොහොමද ලුක් එක කියලා මෙන්න මේ විදියට තමයි ඩිසයින් එක තියෙන්නේ. ඒ වගේම ඔයාලට ගැදර් කරගන්න පටි දෙකක් දාලා තියෙනවා. මෙන්න මේ විදියට තමයි ෆ්‍රන්ට් එක එන්නේ. ඔන්න ඔය විදියට මෙතනින් V shape එක එනවා. මේ V shape එක ඇවිල්ලා මෙතනින් නෝමල් ආයෙත් යටින් පටියක් එනවා. නිකන් නෝමල් ආයෙත් පොඩි කෑල්ලක් ඇවිල්ලා තමයි කවර් වෙනවා ඒකෙන්. ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ. ඒ වගේම මෙතන ස්ලීව් එකේ ඕපන් එකක් තියෙනවා. මෙන්න මේ විදියට තමයි ස්ලීව් එක තියෙන්නේ. ඔන්න ඔය විදියට තියෙන ස්ලීව්ස් ඇවිල්ලා තියෙන්නේ. මං ඔයාලට මේකේ ඩමි විව් එකක් දාලා පෙන්නන්නම්. බලමු මොනවද තියෙන කලර්ස් කියලා. ඒ වගේම ඇවිල්ලා තියෙන බ්‍රවුන් කලර් එක. ඒකෙම බ්‍රවුන් එකක් තියෙනවා. මෙන්න මේ විදිය බ්‍රවුන් එකක් තමයි තියෙන්නේ. ඔයාලට මේක යටට බ්‍රවුන් තියෙන්නේ. මෙන්න මේ විදියට බ්‍රවුන් තියෙන්නේ. ඒ ඩිසයින් එකමයි. ඒ ඩිසයින් එකමයි බ්‍රවුන් තියෙන. මම ඔයාලට ඉමේජස් දාලා තියෙන. ඒ වගේම අපි බලමු ඩමි විව් එකකිනුත් කොහොමද ඇවිල්ලා තියෙන ෆිටෝන්ස් කියලා බලමු. කොහොමද ෆිටෝන්ස් මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක ඩමි විව් එකට මෙන්න මේ විදියට තියෙන මේ කලර් එකක් තියෙනවා. ඊට පස්සේ තව කලර් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක තියෙනවා. මෙන්න මේ කලර් එකත් ඔයාලට අවైలබල් වෙලා තියෙනවා. මේක බ්‍රවුන්. මේක නිකන් මෙන්න මේ වගේ කලර් එකක්. ඒක බ්ලැක් වලට වඩා චුට්ටක් කලර් එකෙන් අඩුයි. ඊට පස්සේ මෙන්න මේ බ්‍රවුන් එක තියෙනවා. ඒ බ්‍රවුන් එක නම් මාර ලස්සනයි ලුක් එකක් තියෙන බ්‍රවුන් එක. බලන්න ක්වොලිටි කොහොමද කියලා. මාර ක්වොලිටි ෆැබ්‍රික් එකක් ඇවිල්ලා තියෙන. මේක BYD fabric එක මාර ලස්සනයි. සුපිරි කලර් එකක්. මේක 1890යි වෙන්නේ. ප්‍රයිස් එක වෙන්නේ මාර ලස්සනයි. බලන්න කොහොමද ෆැබ්‍රික් එක ක්වොලිටි කොහොමද. ආයි සුපිරිම සුපිරි ෆැබ්‍රික් එකක් ඇවිල්ලා තියෙන මාර ලස්සනයි ක්වොලිටි එක සුපිරිම සුපිරි. බලන්න මෙන්න මේ විදියට තමයි ඒකේ ෆැබ්‍රික් එකත් යන්නේ. ඊට පස්සේ ඔයාලට ලස්සන බ්ලූ එකක් තියෙනවා. මෙන්න මේ බ්ලූ එක බලන්න මාර ලස්සනයි. බ්ලූ එකේ බ්ලැක් එකෙන් තමයි යන්නේ. බලන්න කොහොමද ලුක් එක කියලා. මෙන්න මේක නම් ආයෙත් සුපිරියටම යනවා. ඔන්න ඔයාලට මේකෙන් ගන්න පුළුවන්. මෙන්න තියෙනවා. ඔන්න ඔය වගේ බ්ලූ එකක් තමයි තියෙන්නේ. මේක බ්ලූ බලන්න ලුක් එක කොහොමද කියලා. ඔන්න ඔය විදිහට ලස්සන බටන් එකක් ඇවිල්ලා තියෙන. මෙන්න මේ විදිහට ෂේප් එක කට් වෙලා තියෙන මාර ලස්සනයි. බලන්න කොහොමද ක්වොලිටි බලන්න. වයිට් එකේ බ්ලූ ආවම කොහොමද බලන්නකෝ. මාර ලස්සනයි. මේක ඩාර්ක් බ්ලූ මල් තියෙන්නේ. මෙන්න මේ විදිහට ඩ්‍රෙස් එක කියන්නේ මාර ලස්සනයි. ඒ වගේම මේකේ පටි දෙකත් බලන්න මාර ලස්සනටම තියෙනවා. මෙන්න මේ විදිහට තමයි යට දෙන්නේ. ඔන්න ඔය විදිහට මාර ලුක් එකක් තියෙන. බලන්න කොහොමද ක්වොලිටි ෆැබ්‍රික් එක බලන්න. ෆැබ්‍රික් එකේ ක්වොලිටි කොහොමද කියලා මාර ලස්සනයි. ඔන්න ඔය විදිහට තමයි ඩ්‍රෙස් එක තියෙන්නේ. මේ ඩමි විව් එක කොහොමද ෆිටෝන්ස් එන්නේ කියලා බලමු. මේකේ ෆිටෝන්ස් කොහොමද කියලා බලමු. මාර ලස්සන ෆිටෝන් එකක් තියෙනවා. අපි යන් ඒ ෆිටෝන් එක බලන්න. මාර ලස්සන ෆිනිෂින් එකක් අවුට්පුට් එකක් ඇවිල්ලා තියෙන මාර ලස්සන ක්වොලිටි එකක්. මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෙස් එක තියෙන්නේ. මේක ෆ්ලීට් තුනකට යනවා. මේක එක ෆ්ලීට් එකක්. ඊට පස්සේ මේක මෙතනින් ෆ්ලීට් එකක්. මෙන්න මේ විදිහට ෆ්ලීට්ස් තුනකින් පිටිපස්සේ යනවා. ඒ වගේම ෆ්‍රන්ට් එකෙත් ඒ විදිහටම ෆ්ලීට් තුනකට යනවා. ඔන්න ඔය විදිහට ෆ්ලීට් තුනකට යනවා. අපි බලමු. ඊට පස්සේ බලමු ස්ලැබ් ඩිසයින් එක මොකද්ද කියලා. පට්ටම පට්ට සුපිරි ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. බලන්න ඩිසයින් එකේ ක්වොලිටි එක කොහොමද කියලා මාර ලස්සනයි. ස්ලැබ් ෆැබ්‍රික් මේ ස්ලැබ් ලිනන් තමයි ෆැබ්‍රික් එක ඇවිල්ලා තියෙන්නේ. මාර ලස්සනයි. පට්ට ක්වොලිටි එකක් තියෙනවා ස්ලැබ් ලිනන් එක. බලන්න ක්වොලිටි එක කොහොමද කියලා මාර ලස්සනම ලස්සන ක්වොලිටි එකක් තියෙන්නේ. බලන්න කොහොමද ඩිසයින් එකේ ප්‍රින්ටඩ් තමයි ඩිසයින් එක ඇවිල්ලා තියෙන්නේ. ප්‍රින්ටඩ් ස්ලැබ් එකක් ඇවිල්ලා තියෙන්නේ. ස්ලැබ් ලිනන් මේක ෆැබ්‍රික් එක මෙන්න මේ විදියට පට්ටම පට්ට ඩිසයින් එකක්. මේ තියෙන ඩිසයින් එක බලන්න කොහොමද ඩිසයින් එක කියලා. මෙන්න මේ විදිය ඩිසයින් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම බලන්න, චෙස්ට් එකට මෙන්න මේ විදියට බටන්ස් හතරක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදියට බටන්ස් හතරක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදියට තමයි කර එන්නේ. බලන්න ලස්සන කොහොමද කියලා. ඒ වගේම ස්ලීව් එක කොහොමද බලන්න මාර ලස්සනයි. පට්ටම පට්ට ක්වොලිටි මාර ලස්සන විදියට තියෙන මෙන්න මේ ස්ලීව් එක තියෙන මාර ලස්සන පෆ් ස්ලීව් එකක් ඇවිල්ලා තියෙන. මෙන්න මේ විදියට තමයි ඩ්‍රෙස් එක තියෙන්නේ. ඒ වගේම බැක් එකේ යන්නේ මෙන්න මේ විදියට මාර ලස්සනයි. බලන්න ඩිසයින් එක කොහොමද කියලා. සුපිරිම සුපිරි ඩිසයින් එකක් තමයි මේක. කලර්ස් ඔයාලට. මේකේ කලර්ස් හතරක් හෝ පහක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඩිසයින් එක තියෙන්නේ. මාර ලස්සනයි. සුපිරිම සුපිරි ෆැබ්‍රික් එකකින් ඇවිල්ලා තියෙන. බලන්න කොහොමද ස්ලැබ් ලිනන් ෆැබ්‍රික් එක කියලා සුපිරිම සුපිරි ෆැබ්‍රික් එකක්. ආයෙත් ඔයාලට කාලයක් අඳින්න පුළුවන්. මේක වයිට් එකේ මේක වෙන්නේ 1990යි. ඔයාලට ගෙදරට ඩෙලිවරි එකක් දාගන්න පුළුවන්. ඒ වගේම කොහොමද බලන්න මේ පටි දෙක, මේ පටියත් මාර ලස්සනටම ඩිසයින්, ඒ ඩිසයින් එකේම තමයි ගිහිල්ලා තියෙන්නේ. මාර ලස්සනයි. සුපිරිම සුපිරි ෆැබ්‍රික් එකක්. මේකේ කලර්ස් ඇවිල්ලා තියෙන, කලර්ස් ටිකක් ඇවිල්ලා තියෙන. බලමු මොනවද කලර්ස් කියලා. මෙන්න මේක මාර ලස්සන, ලස්සනම ලස්සන බ්ලූ එකක් ඇවිල්ලා තියෙනවා. බලන්න බ්ලූ එකේ ක්වොලිටි කොහොමද කියලා. මාර ලස්සනයි බ්ලූ එක. ලුක් එකට තියෙන බ්ලූ එකක්. මෙන්න මේක තමයි ඩිසයින් එක. ඒ බ්ලූ එකේ ඩිසයින් එක තියෙන්නේ මෙන්න මේ විදිහට මාර ලස්සන ඩිසයින් එකක් තියෙනවා. මෙන්න මේක තමයි ඩිසයින් එක. බලන්න කොහොමද ලුක් එක කියලා. මාර ලස්සන ඩිසයින් එක. මේක තියෙන්නේ XL, 2XL, 3XL කියන සයිසස් වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊට ඔන්න පට්ටම පට්ට ලස්සන බ්ලැක් එකක් ඇවිල්ලා තියෙනවා. මේ බ්ලැක් එක බලන්න මාර ලස්සනයි. බලන්න මෙන්න මේ විදිහට තමයි බ්ලැක් එක තියෙන්නේ. බලන්න වයිට් එකේ බ්ලැක් ආවට පස්සේ කොහොමද ලස්සන කියලා. මෙන්න මේ විදිහ ලස්සනම ලස්සන බ්ලැක් කලර් එකක් තියෙනවා. මාර ලස්සනයි. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මාර ලුක් එකක් එනවා මෙන්න මේ විදිහට තියෙද්දි. බලන්න ලස්සන කොහොමද කියලා. මාර අමුතු ඩිසයින් එකක් ඇවිල්ලා තියෙන්නේ. පට්ටම පට්ට ඩිසයින් එකක් තියෙන. ඔන්න ඔය විදිහට තමයි ඩිසයින් එක තියෙන්නේ. මෙන්න මේක ඔයාලට ගන්න පුළුවන් 072 240 10 10 කියලා WhatsApp message එකක් දාලා ගෙදරට ඩෙලිවරි කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ෆැබ්‍රික් එක වෙන්නේ ස්ලැබ් ලිනන්. ඔයාලට මේක 1990කට ගන්න පුළුවන්. බලමු දැන් ඩමි ෆිටෝන්ස් දාලා කොහොමද මේකේ ෆිටෝන් කියලා. ෆුල් විව් එක මං ඔයාලට සයිඩ් කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි ෆුල් විව් එක යන්නේ. ඒ වගේම හයිට් එක එන්නෙත් මෙන්න මේ විදිහට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. දැන් මෙන්න මේක කොහොමද එන්නේ ඩිසයින් එක, ඒ වගේම හයිට් එක එන්නෙත් කොහොමද, මං සයිස් චාට් එකක් වෙනම දාලා තියෙනවා. ඔයාලට ඒකෙනුත් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි එන්නේ ඩිසයින් එක. ඔන්න ඔය විදිහට බැක් එකත් මං ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි බැක් එක එන්නේ. ඔන්න ඔය විදිහට ඔයාලට දැන් ඩමි ෆිටොන්ස් බලා ගන්න පුළුවන්, අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේක එන්නේ. AV හැම එකක්ම ඔන්න ඔය විදිහට තමයි ඩිසයින් එක එන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන මම ඔයාලට සූම් කරලා පෙන්නන්නම්. මේ තියෙන මෙන්න මේ මෙතන ඔයාලට පේනවද මෙන්න මේ විදිහට ෆ්ලීට් යනවා. ඔන්න ඔය විදිහට ෆ්ලීට් යනවා. මේ තියෙන ෆ්ලීට් 1 2 3 ඔන්න ඔය විදිහට ෆ්ලීට් ටිකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි චෙස්ට් එක යන්නේ. මෙතන ඕපන් වෙන්නේ නැහැ. ඕපන් වෙන්නේ නැහැ. ඔයාලට ඕපන් කරගන්න ඕන නම් ඕපන් කරගන්න පුළුවන්. මේක අයින් කරලා මෙතන කවර් එකක් වෙනම තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ හින්දා මෙතන ඕපන් වෙන්නේ නැහැ. මේක ගොඩාක් ගැඹුරට කැපිලා තියෙන හින්දා මෙතනින් කවර් එකක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි යන්නේ. ඩ්‍රෙස් එකේ ස්ලීව්ස් එන්නේ මෙන්න මේ විදිහට. ස්ලීව්ස් එන්නේ මෙන්න මෙතනින් ඕපන් එකක් තියෙනවා. ඔයාලට මෙතනින් ගැට ගහ ගන්න පුළුවන් පටි දෙකක් එනවා. ස්ලීව්ස් එතනින් ඕපන් වෙනවා. මේ බලන්න ඕපන් වෙලා තියෙන්නේ. ඒක ඔයාලට ඇඩ්ජස්ට්මන්ට් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තෙනුත් ඒ විදිහටම ස්ලීව් එකක් ඒ විදිහටම ගිහිල්ලා තියෙනවා. බලන්න ලස්සනට ස්ලීව් එක තියෙනවා. ඊට පස්සේ මෙතන පල්ලෙහාට පල්ලෙහාට ඩිසයින් එක යද්දි ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. මං ඔයාලට ඩිසයින් එක පෙන්නන්නම්. ඔය යන්නේ ඩිසයින් එක. ඔය තමයි ෆ්‍රිල් එක හරියටම ඔය විදිහට තමයි යන්නේ. ඒ වගේම හයිට් එක එන්නේ ඔන්න ඔය විදිහට. මේක අඩි 6ක් උස ඩමි එකක්. ඔයාලට ඒකට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන තමයි මම ඊට පස්සේ අඩි 6 මෙන්ෂන් කරේ. ඊට පස්සේ ඔන්න ඔයාලට පිටිපස්සේ බැක් එක එන්නේ මෙන්න මේ විදිහට. බැක් එකට මෙන්න මෙතන හුක් එකක් එනවා. බලන්න ඒ හුක් එක මාර ලස්සන ලුක් එකට තියෙන හුක් එකක් තියෙන්නේ. ඒ වගේම මං හිතන්නේ ෆැබ්‍රික් එක ඔයාලට ඉස්සෙල්ලා පේන්නේ නැති වෙයි. ඔන්න මේ තියෙන BYD කියන ෆැබ්‍රික් එක බලන්න ලස්සනටම ඩිසයින් එක තියෙනවා. බලන්න පටි දෙක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදිහට. මං කලින් කිව්වා වගේ පටි දෙක ඒ විදිහට තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි පිටිපස්ස ප්ලේන් යන්නේ. ඒ ඩිසයින් එකම ප්ලේන් යනවා යටට වෙනකම්ම. ඔන්න ඔය විදිහට ලස්සනට යනවා. ඒකෙම ඔයාලට දැන් බලා ගන්න පුළුවන් කොහොමද මේකේ ෆැබ්‍රික් එක කියලා. ඔන්න ලස්සනටම තියෙනවා ක්වොලිටි ෆැබ්‍රික් එක. මං ඔයාලට අතට අරන් පෙන්නන්නම් කොහොමද ෆැබ්‍රික් එක. ඔයාලට එතකොට හොඳටම අයිඩියා එකක් ගන්න පුළුවන්. මේ තියෙන්නේ ෆැබ්‍රික් එක BYD. ඔන්න ෆැබ්‍රික් එක ඔයාලට මං පෙන්නුවා. මා ලස්සනයි කොටන් එන්නේ. BYD කියන්නේ කොටන් ෆැබ්‍රික් එක. ඔන්න මා ලස්සන ලුක් එක පේනවා. කිසිම ඕපන් එකක් ඒ කියන්නේ ඇතුළේ මුකුත් පේන්නේ නැහැ. මා ලස්සනටම තියෙනවා ඩිසයින් එක. ඔන්න ඔය විදිහට තමයි ෆුල් විව් එක. ඔන්න මං ඔයාලට රිවිව් එකක් අරන් ආවා. ඔන්න මෙන්න මේ විදිහට තමයි ෆුල්ම විව් එක යන්නේ. ඔන්න ඔය විදිහට ෆුල් විව් එක තමයි ඔයාලට මේ පේන්නේ. සුපිරි ක්වොලිටි BYD කියන්නේ පට්ටම පට්ට ක්වොලිටි ෆැබ්‍රික් එකක්. මා ලස්සනයි. ඔන්න ඔය විදිහට ඩිසයින් එක ෆුල්ම ෆුල් විව් ඔයාලට බලා ගන්න පුළුවන්. කොහොමද ලුක් එක එන්නේ කොහොමද? කියලා හැමෝම මට කිව්වා ඩමි විව් එකක් දාන්න කියලා. ඔන්න මම ඔයාලට දාපු ඩමි විව් එක ඔයාලට ලස්සනටම පේනවා ලුක් එක කොහොමද මේකේ තියෙන්නේ කියලා. අන්න අපි ඊළඟ ලුක් එකට ගිහින් බලමු. ඊළඟ ඩ්‍රෙස් එක ඩමි විව් දාලා බලමු කොහොමද ඒකත් තියෙන්නේ කියලා. කොහොමද ස්ලැබ් ලිනන් ෆැබ්‍රික් එකේ ක්වොලිටි, සුපිරි ක්වොලිටි ඔයාලට පේනවා නේද? මාරම මාර විදියට මාර ලස්සන ක්වොලිටි එකක් තියෙන්නේ. මෙන්න බලන්න බටන්ස් ටික මං ඔයාලට පෙන්නුවේ බටන්ස් ටික ඒ ඇතුලෙන් ලයිනින් එකක් තියෙනවා. මෙන්න බලන්න ලයිනින් එක තියෙන්නේ. ඊට පස්සේ ඇතුලෙන් මෙන්න මේ විදියට කවර් එකක් තියෙනවා. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ලස්සනටම ලුක් එක තියෙන. ඒ වගේම බලන්න කොහොමද කර ඇවිල්ලා තියෙන්නේ. කර මෙන්න මේ විදියට ලස්සනම කට් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක බලන්න මාර ලස්සන ලුක් එකක් තියෙනවා. ඔයාලට මෙන්න මේ විදියට ඩිසයින් එක බලන්න මාර ලස්සනයි. ඒ වගේම පෆ් ස්ලීව් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මාර ලස්සනයි. මම ඉස්සෙල්ලා කිව්වේ. ඒ වගේම පෆ් එකක් ඇවිල්ලා තියෙන්නේ. මේකේ කලර්ස් ටික මං ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවා. මෙන්න මේ විදියට තමයි ඒකේ ඩිසයින් එක. කියන්නේ බලන්න කොහොමද ඩිසයින් එක ක්වොලිටි එක කොහොමද කියලා. මාරම මාර ලස්සනම ලස්සන ඩිසයින් එකක් එන්නේ. ඒ වගේම කොහොමද බටන්ස් ටික බලන්න මාර නීට් එකට බටන්ස් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපේ බලන්න ලුක් එක කොහොමද ක්වොලිටි එක කොහොමද කියලා මාර ලස්සනයි. ඔයාලට මේ විදියට තියෙන්නේ. බලන්න කොහොමද ක්වොලිටි කියලා. ඔන්න ඔය විදියට ඩ්‍රෙස් එක යටට යන්නේ ඔන්න ඔය විදියට ලස්සනම ලස්සන ඩිසයින් එකක් තියෙනවා. බලන්න ඒ ඩිසයින් වල ක්වොලිටි කොහොමද කියලා මාර ලස්සනයි. මෙන්න මේ විදියට ඩ්‍රෙස් එක යනවා. බලන්න ෆිට් ඔන්ස් කොහොමද කියලා මාර ලස්සනම ලස්සන ලුක් එකට ෆිට් ඔන් එක යනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට යටටම යනකොට ඔන්න ඔය විදියට තමයි ඩිසයින් එක තියෙන්නේ. ඒකේ ෆිට් ඔන් එක එන්නේ ෆුල් විව් එක ඔන්න ඔය විදියට තමයි එන්නේ. මේකේ ඩමි එක අඩි 6ක් උසයි. ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ. ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් දැන් කොච්චර හයිට් එක තියෙනවද. මම හයිට් එක ඔක්කොම සයිස් චාට් එක ඔක්කොම දාලා තියෙනවා. සයිස් චාට් එකේ බලන්න පුළුවන් ඔයාලට ගිහිල්ලා කොහොමද ලුක් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ සයිසස් බලන්න පුළුවන් කොහොමද සයිස් එක තියෙන්නේ කියලා. ඔන්න ඔය විදියට තමයි ඩමි ලුක් එක ගිහිල්ලා තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන් ඩිසයින් එක කොච්චර ලුක් එකට ඇවිල්ලා තියෙනවද. මා ලස්සනයි. ස්ලීව්ස් වල ඩිසයින්ස් කොහොමද පේන්නේ කියලා බලන්න. ලුක් එක ඇන්දට පස්සේ ඩමි ටෝන්ස් වල බැක් එකේ කොහොමද ක්වොලිටි එක කියලා. මෙන්න මේ විදිහට තමයි බැක් එකේ ක්වොලිටි එක කියන්නේ බලන්න. ඒ වගේම එතන තියෙන මෙන්න මේ ගැට ගහ ගන්න තියෙන පටි දෙක බලන්න මාර ලස්සනටම ඒ ලුක් එකේම තියෙනවා. ක්වොලිටි එක සුපිරිම සුපිරි ක්වොලිටි. ඒක ස්ලැබ් ලිනන් වලින්ම තමයි ගිහිල්ලා තියෙන්නේ. බලන්න ඒකත් ලුක් එක කොහොමද එන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට බැක් එකටත් ඒ ඩිසයින් එකම එනවා. සේම් ඩිසයින් එකක් තමයි ඒකේ බැක් එකටත් එන්නේ. ඔයාලට බලන්න මාර ලුක් එකක් තියෙනවා මේක ඔයාලට හැම වයිට් කලෙක්ෂන් එකක්ම වගේම ඔයාලට ඕනම ඩිසයින් එකක් මේක 077 240 10 10 එක WhatsApp message එකක් දාලා ගෙදරට ඩෙලිවරි එකක් දාගන්න පුළුවන්. මේකේ සයිසස් වෙන්නේ XL, 2XL, 3XL කියන සයිසස් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක BYD එක වෙන්නේ රුපියල් 1890. ඒ වගේම මෙන්න මේ ස්ලැබ් ලිනන් එක වෙන්නේ රුපියල් 1990යි. ඔයාලගේ ඕන සයිස් එක මෙන්ෂන් කරලා අපිට WhatsApp message එකක් දාන්න ස්ක්‍රීන්ෂොට් එකක් එක්කම. එතකොට ඔයාලට ගෙදරට දවස් 3ක් වගේ කාලයක් ඇතුළත ගෙදරට ඩෙලිවරි වෙනවා..